73Avenue Realtors වලින් ඇවිල්ලා තියෙන්නේ ශ්‍රී ජයවර්ධනපුර කෝට්ටේ තලපත් පිටියේ පිහිටි තෙමහල් නිවසක් බලන්න. අපි ඇතුළටම ගිහින් බලමු. පර්චස් 9.3ක ඉඩමක ඉදිවූ මෙම තෙමහල් නිවස වර්ග අඩි 3800කින් යුක්ත වෙනවා. මම දැන් ඉන්නේ මෙම නිවසේ බිම් මහලේ. එතකොට මේ එන්ට්‍රන්ස් එකත් එක්ක ඇතුළට ආපු ගාම තියෙනවා සිටින් ඒරියා එක වගේම පිටිපස්සේ තියෙනවා ඩයිනින් ඒරියා එකත් එක්කම කිචන් ඒරියා එක. තවද මේ තට්ටුවේ ඩ්‍රයි කිචන් එකක්, වෙට් කිචන් එකක්, ඒ වගේම නිදන කාමරයක් සහ බාත්රූම් එකකුත් තියෙනවා. අපි දැන් මේ ඉන්නේ ෆස්ට් ෆ්ලෝ එකේ. මේ තමයි ටීවී ඒරියා එක. එතකොට මේ ෆ්ලෝ එකේ තමයි මාස්ටර් බෙඩ්රූම් එකක් තියෙන්නේ. මේ මාස්ටර් බෙඩ්රූම් එකේ වෝක්-ඉන් ක්ලොසට් සහ ඇටච් බාත්රූම් එකකින් සමන්විත වෙනවා. තවද මේ මහලේ නිදන කාමර දෙකක් සහ ෂෙයාර්ඩ් බාත්රූම් එකකින් සමන්විත වෙනවා. අපි දැන් මේ ඉන්නේ සෙකන්ඩ් ෆ්ලෝ එකේ. එතකොට මේ ෆ්ලෝ එක සම්පූර්ණයෙන් වෙන් කරලා තින්නේ එන්ටර්ටේන්මන්ට් වලට. මෙම නිවස පිළිබඳව වැඩිදුර තොරතුරු සඳහා තිරේ දිස්වන අංකයට කතා කරන්න. ඒ වගේම මේ වගේ තවත් ප්‍රොපර්ටි ටූර්ස් බලන්න අපේ YouTube channel එක subscribe කරලා තියාගන්න. එහෙනම් තවත් සුන්දර නිවසකින් අපි නැවත හමු වෙමු.